ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්න අවශ්‍ය කරන දේවල්. ඔන්න මම මෙතෙන්දී පිටි ග්‍රෑම් 250ක් අරගත්තා. මද උණුසුම් වතුර මේ වගේ උස වීදුරුවකින් භාගයක් අරගත්තා. ඔයාලා රස අනුව ලුණු ටිකක් එකතු කරගන්න. පොල් තෙලුත් මේ සැහැඳි එකක් එකතු කරගන්න. එකතු කරගෙන මේ විදිහට වතුර ටික ටික දාගෙන අපි රොටි අනා ගන්න විදිහට ඩෝ එක අනා ගන්න ඕන. ඔන්න මේ තියෙන්නේ හරියටම ඩෝ එක තියෙන්න ඕනි පදම. ඔයාලට පේනවා ඇති අතේ නොයැලෙන පදමට තමයි මේක තියෙන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට අපි හොඳට නීට් කරගන්න ඕනි. ඉතින් මේක විනාඩි 10ක් විතර හොඳට නීට් කරගන්න. එතකොට තමයි මේ ඩෝ එක හොඳ සොෆ්ට් එකට එන්නේ. දැන් අපි මේ විදිහට විනාඩි 10ක් විතර නීට් කරගෙන අපි මේක මැදට දාන ෆිලින් එක හදාගමු. ඉතින් ඔයාලා මේ විදිහට නීට් කරගෙන වහලා තියාගන්න පැය භාගයක් විතර. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. අලුතින් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. ඉතින් මගේ අරමුණ තමයි මම හදන දේවල් නිවැරදිව ඔයාලට කියා දෙන එක. ඉතින් මේවා හදන්න දන්න අය තමයි ගොඩක්ම ඉන්නේ. ඒ වුණත් නොදන්න අය ඉන්න පුළුවන්. ඒ නිසා තමයි මම මේ වගේ වීඩියෝස් ඔයාලට අරගෙන එන්නේ. මම හිතනවා මේක මම අලුත් දෙයක් කරන්න කියලා. ඒ නිසා ඔයාලගේ සහයෝගය මම ගොඩාක් අගය කරනවා. ඒ නිසා ඉතින් මේ රෙසිපි හදලා ඔයාලටත් කෑම හදන්න දැනගන්න අමුත් එක්ක ආවහම සංග්‍රහ කරන්න පුළුවන් විදිහට මම කියා දෙන්න තමයි උත්සාහ කරන්නේ. ඔන්න ඒ වගේම ඔයාලගේ අදහස්, යෝජනා, චෝදනා කමෙන්ට් එකකින් මට ඒවන්නත් අමතක කරන්න එපා. ඔන්න එහෙනම් දැන් අපි බලමු ෆිලින් එක හදන්න අවශ්‍ය කරන දේවල් මොනවාද කියලා. ඔන්න ඔයා නැවත මේ ඩෝ එකටම පොල් තෙල් තේ හැඳි භාගයක් එකතු කරගන්න. එකතු කරගෙන මෙන්න මේ විදිහට වටේ හොඳට තවර ගන්න. ඉතින් පොල් තෙල් එකතු කරගත්තාම ඩෝ එක හොඳට සොෆ්ට් වෙනවා. ඒ නිසා මෙන්න මේ විදිහට වටේ හොඳට තවරගෙන පැය භාගයක් විතර වහලා තියාගන්න. ඔන්න අද මට හිතුණා වෙනසකටත් එක්ක දර ලිපේ රොටි එක හදන්න ඕන කියලා. ඉතින් ඔයාලා භාජනයක් ලිපේ තියාගෙන ටෙම්පරාදු කරන්න අවශ්‍ය කරන විදිහට තෙල් ටිකක් එකතු කරගන්න. ඉතින් මම මෙතෙන්දී තෙල් මේස හැඳි 3ක් එකතු කරගත්තා. එකතු කරගෙන හොඳට රත් කරගන්න. ඔන්න දැන් තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. අපි දැන් මේකට එකතු කරගමු තලාගත්තු සුදුලුණු බිකි එකක්, ඉඟුරු පොඩි කෑල්ලක්. ඉතින් මේ දෙක හොඳට මම තලාගෙන මේ විදිහට තෙල් ටිකට එකතු කරගත්තා. දැන් අපි මේකටම කරපිංචා කිනිති දෙකක් ලියාගෙන එකතු කරගමු. අම්මිරිස් කරලක් හීනියට ලියාගෙන එකතු කරගන්න. ඉතින් ඔයාලා චුට්ටක් සැරට කන කෙනෙක් නම් මේකට පුළුවන් ඔයාලට සැරමිරිස් එකතු කරගන්න. කරපිංචා, අමුමිරිස්, සුදුලුණු, ඉඟුරු හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි ලොකු බීලුණු ගෙඩියක් එකතු කරගමු. ඉතින් බීලුණුත් ටිකක් හීනියට කප්පාගෙන එකතු කරගන්න. එකතු කරගෙන අපි මේක හොඳට ටෙම්පරාදු කරගමු. ඔන්න ඔයා මේ වෙලාවේදී කහ ටිකක් එකතු කරගන්න. මම ගලේ අඹරගත්තු ගහ තමයි පාවිච්චි කරන්නේ. කහ ටිකකුත් එකතු කරගෙන හොඳට මේක තැම්බෙනකම් ටෙම්පරාදු කරගන්නවා. ඔන්න අද මම ෆිලින් එක රස කරගන්න දාගන්නේ ටිම්මාලු. ඉතින් ටිම්මාලු කෑලි 3-4ක් මේ විදිහට දාගත්තා පොඩි කෑලි වලින්. ඉතින් ටිම්මාලු මිශ්‍රණයේම තියෙන වතුරත් මේ සැඳි 3ක් විතර මේකටම එකතු කරගන්න. ඉතින් ඔයාලට ටිම්මාලු නැතිව බිත්තර දාගෙන මේකට හදා ගන්නත් පුළුවන්. ඉතින් බිත්තරයක් මේ වෙලාවේදී මේකට කඩලා දාගෙන ඔයාලට මේ මිශ්‍රණය හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තඹපු මාළු කෑල්ලක් අරගෙන මේ විදිහට හදන්නත් පුළුවන්. මේ විදිහට හදාගත්තාම ගොඩාක් රසයි. දැන් අපි මේකටම එකතු කරගමු රස අණුව, සැර අණුව, කෑලි මිරිස් ටිකක්. ඔයාලට පුළුවන් මෙතෙන්දී ගම්මිරිස් කුඩු ටිකකුත් දාගන්න. ඔන්න මම දැන් මේකටම දාගන්නවා මිරිස් කුඩු ටිකකුත් එකතු කරගමු.
මිරිස් කුඩුත් එකතු කරගෙන හොඳට කලවම් කරගෙන මේ හොදි ගතිය හිඳෙනකන් ඔයාලා ලිපේ තියාගන්න. ඔන්න දැන් අපි මේ ෆිලින් එකට එකතු කරගමු හොඳට තඹගත්තු අලගෙඩියක්. ඉතින් හොඳට තඹගෙන මේ අලගෙඩිය මම චොප් කරගත්තා. ඉතින් මේ විදිහට එකතු කරගෙන මේ ඉස්ම ගතිය නැති වෙනකන් හොඳට අපි උයා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ගානට එනකන් උයා ගන්න ඔයාලා. දැන් අපි මේක ලිපෙන් ඉවත් කරගෙන නිවෙන්න තියාගමු. ඉතින් මම මේ මිශ්‍රණය හදලා ඉවර වෙනකොට හරියටම විනාඩි 40ක් විතර ගියා. මේ තියෙන්නේ හරියටම විනාඩි 40ක් ගියාට පස්සේ පිටි ඩෝ එක මේ බලන්න හොඳට සොෆ්ට් එකට හොඳ මෙලකට තියෙනවා. දැන් අපි මේක සමාන කොටස් 4කට කඩා ගමු. ඔන්න දැන් අපි හදාගත්තු පිටි බෝල ටික තුනී කරගමු. ඔන්න අද මම පාවිච්චි කරන්නේ කේක් එකක් ගෙනාපු මෙන්න මේ වගේ බෝඩ් එකක්. ඉතින් ඔයාලට ප්‍රැන්ටි ටොප් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට කේක් ගේන බෝඩ් එකක් ගත්තොත් ඔයාලට පිටි උඩින් ඉහ ගන්නේ නැතිව මේ විදිහට තුනී කරගන්න පුළුවන්. ගොඩක් ලේසියෙන් ගලව ගන්නත් පුළුවන්. ඒ නිසා මෙන්න මේ විදිහට අපි ගොඩක් හීනියට මේක තුනී කරගමු. ඉතින් අද මම තුනී කරගන්නේ මේක රෝලින් පින් එකකින්. ඔයාලට රෝලින් පින් එකක් නැති වුණත් මේක අතේ තුනී කරගන්න පුළුවන්. අතින් හෙමින් තුනී කරගන්න. ඉතින් බෝඩ් එක පුරාම යන විදිහට මම මේක තුනී කරගන්නවා. මේක හොඳට තුනී කරගන්න ඕනේ. හොඳට තුනී වෙන තරමට තමයි අපිට ලස්සනට මේ රොටි එක හදා ගන්න පුළුවන්. ඔන්න මේ තියෙන මම රසට ලස්සනට පාටට සුවඳට හදාගත්තු ෆිලින් එක. දැන් මේ වෙලාවේදී ෆිලින් එක හොඳට නිවිලා තියෙන්නේ. දැන් අපි ෆිලින් එකෙන් ටික ටික අරගෙන රොටිය හැම තැනටම යන විදිහට මේ විදිහට ගාගමු. ඔන්න දැන් මේ රොටි එකේ ෆිලින් එක ලස්සනට තැවරිලා තියෙන්නේ. දැන් අපි මේක මෙන්න මේ විදිහට ඉස්සරහට ඔතාගෙන යමු. ඉතින් මේක ගොඩක් ලේසි. පැදුරක් ඔතන විදිහට තමයි මේක ඔතාගෙන යන්න තියෙන්නේ. මෙන්න මේ වගේ ඉස්සරහට හිමීට ගොඩක් තද කරන්නේ නැතිව මෙන්න මේ විදිහට ඔතාගෙන යන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ කේක් බෝඩ් එක හදාගත්තාම ගොඩාක් ලේසියට ගලව ගන්න පුළුවන්. ඔන්න දැන් අපිට තියෙන්නේ හදාගත්තු රොටි එක ලස්සන හැඩයකට කපා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම රොටි එකේ කෙළවරවල් කපා ගන්නවා. ඉතින් දෙපැත්තෙම මෙන්න මේ විදිහට කපා ගන්න. දැන් අපි මේක මැදිනුත් කපා ගමු. ඉතින් මේක ගොඩාක් හයියට අත බර කරලා කරන්න එපා. ලාවට අපි මේක අල්ලගෙන කපා ගන්න ඕනි. නැත්තම් මේක චොප්ප වෙලා වගේ හිටිනවා. ඒ නිසා අපි ලස්සනට කපා ගමු මේක හිමින් අත බුරුලෙන් කපා ගන්න. ඔන්න මේ බලන්න කපා ගත්තට පස්සේ ගොඩාක් ලස්සනට රොටි එක එනවා. ඉතින් අත බුරුලෙන් කපා ගත්තොත් තමයි මේ විදිහට ලස්සනට ගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් වෙනම භාජනයක තෙල් ටිකක් තවරගෙන මේ අපි හදාගත්තු රොටිය එකින් එක තියාගන්න. ඉතින් ওই විදිහට මම රොටි සේරම හදාගත්තා. ඉතින් පිටි බෝල 4ක් තිබුණ නිසා මට පහසුවෙන්ම රොටි 8ක් හදාගන්න පුළුවන් වුණා. ඔන්න දැන් ඔයාලා හදාගත්තු රොටිය උඩ තෙල් ටිකක් මේ විදිහට ගා ගන්න. ඔන්න අද මම මේ රොටි එක හදන්නේ දරලිපේනේ. ඒ නිසා ෆ්‍රයි පෑන් පාවිච්චි කරන්න බැහැනේ. මම අද මෙන්න මේ වගේ රොටි තැටියක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මැටි රොටි තැටියක් මේක. ඒකට අපි පොල් තෙල් මේස හැඳි 1/2ක් විතර එකතු කරගත්තා. එකතු කරගෙන හොඳට වටේ තෙල් ටික තවර ගමු. ඔන්න දැන් ඔයාලට පුළුවන් එකපාර රොටි 4ක් විතර දාලා මේක පුච්ච ගන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ ගින්දර අඩුම මට්ටමේ තියාගෙන තමයි මේ රොටි එක පුච්ච ගන්න ඕනේ. ගින්දර ගොඩාක් වැඩි වුණොත් මේක කළු වෙන්න බලනවා. ඒ නිසා ගින්දර අඩුම ප්‍රමාණයෙන් තියාගෙන අපි ලස්සනට මේක පුච්ච ගමු. ඉතින් ඔන්න ඒ විදිහට තමයි මම රසම රසට රොටි එක හදාගත්තේ. ඉතින් ගොඩාක් රසයි මේ රොටි එක. ඔයාලත් හදලා බලන්න. ගොඩක් ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.